ඉතින් ඔයත් YouTube channel එක පටන් ගන්න ආසාවෙන් ඉන්න කෙනෙක්ද? ඉතින් ඔයා දැනටමත් දන්නවා මේ YouTube එක හරහා අපිට මුදල් උපයන්න පුළුවන් කියලා. හැබැයි ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි YouTube channel එක පටන් ගන්න ආසාව තිබුණාට ඒකට යොදවන්න කාලය නැති එක. ඉතින් ඒකට සොලියුෂන් එකක් විදිහට ලංකාවේ පළවෙනි වතාවට ආයතනයක් විසින් YouTube package එකක් හඳුන්වා දීලා තියෙනවා. ඉතින් මේ පැකේජ් එකේ විශේෂත්වය තමයි මේ පැකේජ් එකේ ප්‍රයිස් එක සහ USA audience එක ටාගට් කරන එක. ඉතින් මේ පැකේජ් එකේ තියෙන බෙනිෆිට් මොනවද? මේ පැකේජ් එක මිලදී ගන්නේ කොහොමද? මේ පැකේජ් එකේ ප්‍රයිස් එක කීයද? ඉතින් මේ හැමදේම අපි වීඩියෝ එකේ ඉස්සරහට කතා කරනවා. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කිසිම තැනක ස්කිප් කරන්න එපා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරනවා පහළින් තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා දැම්ම දාන්න වීඩියෝ ලයික් එකක්. ඉතින් ඔයා අපේ YouTube channel එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි ආ වීඩියෝ එකට. ඉතින් අපි දැන් බලමු මේ පැකේජ් එකේ තියෙන බෙනිෆිට් මොනවද කියලා. ඉතින් පළවෙනි එක තමයි මෙයාලා ඔයාට USA audience එක ටාගට් කරලා YouTube channel එක සම්පූර්ණයෙන්ම හදලා දෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාට කිසිම තැනක channel එක කස්ටමයිස් කරන්න දෙයක් නෑ. මොකද මෙයාලා ලෝගෝ එකේ ඉඳන්ම ඩිසයින් කරලා channel එක කස්ටමයිස් කරලා තමයි ඔයාට දෙන්නේ. ඉතින් දෙවෙනි බෙනිෆිට් එක තමයි ඔයා මේ YouTube package එක මිලදී ගන්නකොට ෂෝට් වීඩියෝ 21 පැකේජ් එකක් මෙයාලා ඔයාට ලබා දෙනවා. ඉතින් තුන්වෙනි බෙනිෆිට් එක තමයි ඔයා මේ YouTube package එක මිලදී ගත්තට පස්සේ මෙයාලා ඔයාට මාස 3ක් යනකම් YouTube එකට ෂෝට් වීඩියෝස් අප්ලෝඩ් කරන්න ඕන ටයිම් එකට ෂෝට් වීඩියෝස් ලබා දෙනවා. ඉතින් හතරවෙනි බෙනිෆිට් එක තමයි channel එක මොනිටයිස් වුණාට පස්සේ මෙයාලා ඔයාට ලොං වීඩියෝස් 10ක් ලබා දෙනවා. ඉතින් පස්වෙනි බෙනිෆිට් එක තමයි මෙයාලගේ සර්විස් එක ඉවර වුණාට පස්සේ ඉතින් මෙයාලගේ සර්විස් එක මාස 3ක් යනකම් ඔයාට ලබා දෙනවා. ඉතින් මෙයාලගේ සර්විස් එක ඉවර වුණාට පස්සේ ඔයාට වීඩියෝස් හදන විදිය ගැන සම්පූර්ණ පාඨමාලාවක් නොමිලේ ලබා දෙනවා. ඉතින් එතනින් පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ channel එකේ වැඩ ටික තනියම ඉස්සරහට කරගෙන යන්න. ඉතින් අපි දැන් බලමු මේ YouTube package එකේ ප්‍රයිස් එක කීයද කියලා. ඉතින් ඩොලර් 245ක් විතර වෙන මේ පැකේජ් එක. ඉතින් ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 75,000ක් විතර වෙන මේ පැකේජ් එක ඔයාට මෙයාලගෙන් රුපියල් 1500ක් වගේ පුංචිම පුංචි මුදලකට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකයි මම වීඩියෝ එකේ මුලදීම කිව්වේ මේ පැකේජ් එකේ විශේෂත්වය USA audience එක ටාගට් කරන එක සහ පැකේජ් එකේ ප්‍රයිස් එක කියලා. ඉතින් පෙබරවාරි පළවෙනිදා ඉඳන් මාර්තු පළවෙනිදා වෙනකන් ඔයාට මේ පැකේජ් එක රුපියල් 1500ක් වගේ පුංචිම පුංචි මුදලකට මෙයාලගෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙයාලව කන්ටැක්ට් කරගන්න පුළුවන් WhatsApp numbers, phone numbers, emails මේ හැමදේම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාට එතනින් ගිහිල්ලා පුළුවන් මෙයාලව කන්ටැක්ට් කරගන්න. හරි ඉතින් මම හිතනවා වීඩියෝ ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් පහළින් තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා දැම්මම දාන්න වීඩියෝ ලයික් එකක්. ඉතින් ඔයා අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම් හැමෝටම ජය වේවා.